ඒ වෙසක් පුම් පෝය දවසේ පස්කඳු දෙබෑ කරගෙන සේරුවිල ලලාට ධාතු සෑය මතු කරගෙන මතු වෙනවා ලලාට ධාතුන් වහන්සේ. නුවරින් දළදා වහන්සේ, මහියංගනින් කේස ධාතුන් වහන්සේලා, ගිරිවා ධාතුන් වහන්සේ, මුතියංගනින් ධාතුන් වහන්සේලා. එහෙන් දීඝවාපී කෙරිවෙහෙරින් හැම තැනින්ම ධාතුන් වහන්සේලා අහසට මතු වෙනවා. සියලු ධාතුන් වහන්සේලා රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භයේ දෙබෑ වෙනවා. රහතන් වහන්සේලාගේ අධිෂ්ඨානයෙන් අද දක්වා නොනිමී තියෙන සිංහ තෙල් පෙර වූ පහන් නිවී යනවා. රහතන් වහන්සේලාගේ අධිෂ්ඨානයෙන් දැන් පිදූ මල්සේ තිබෙන සොඳුරු මල් පරවී යනවා. සුවඳ සුණු වියලී යනවා. සම්පූර්ණ ධාතු ගර්භයේම පස් කන්දක් වෙනවා. ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ආකාශයට පැන නගිනවා. එදාට මේවා දිහා බලන්න එක බෞද්ධයෙක් නෑ. එක බෞද්ධයෙක් නෑ මේ මිහිමතේ. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියන්නේ කෙනෙක් නෑ. එදාට දහසම් දහ රංකාසී ලක්ෂයක් ඇතෙක් පිට තියලා මේ ලංකාව පුරා ගැහුවත් එකම ගාථාවක් දන්න කෙනෙක් නෑ. එදාට ඊට පස්සේ ධාතුන් වහන්සේලා ඔක්කොම එකතු වෙනවා රුවන්වැලි මහ සෑයට. ආකාශයේ රැස් විහිදි විහිදි තියෙන පබළු පෙළක් වගේ මුතු පෙළක් වගේ ධාතුන් වහන්සේලා එහෙම උත්තර ඉන්දියාවට ගමන් කරනවා. ඒ යන්නේ නාගදීපය හරහා. නාගදීප සෑය දෙබා වෙලා චූලෝදර මහෝදර නාගයින් යම් පුටුවකට එදා අරගල කළාද ඒ මැණික් පුටුව මත වෙනවා. මේ මැණික් පුටුව මත ස්වර්ණ හංසයෙක්, සුදෝ සුදු හංසයෙක්, පවිත්‍ර හංසයෙක් අසුන් ගන්නා පරිදි ධාතුන් වහන්සේලා තැන්පත් වෙනවා. ආසනයෙන් යන්නේ ආකාශයෙන්. එදා දස දහසක් ලෝක ධාතු වල නොව සකල ලෝක ධාතු වල බුදුරජාණන් වහන්සේගේ රෝම ධාතුන් වහන්සේ නමක් ඇද්ද? කේස ධාතුන් වහන්සේ නමක් ඇද්ද? දන්ත ධාතුන් වහන්සේ නමක් ඇද්ද? තවත් වෙන යන්කෝ යම් ධාතුන් වහන්සේ නමක් ඇද්ද? ඒ සක්වලේම දෙවි බඹුන්ට ඉරිදියෙන් ඒක නවත්ත ගන්න බැහැ. ඒ සියල්ලම වජිරාසනයට දඹදිව බුද්ධ ගයාවේ වජිරාසන භූමියට වැඩම කරනවා. සළුමිණි සෑයේ අකුධාතුන් වහන්සේ වඩම්මන ඒ සෑයෙන් වජිරාසනයට වඩින එක බ්‍රහ්මයන්ට වළක්වන්න බෑ. සිළුමිණි සෑයේ දළදා වහන්සේ කේස ධාතුන් වහන්සේලා වඩින එක ශක්තිමිඳුන්ට වළක්වන්න බෑ. නාග ලෝකේ නාගයන් සතුව තිබෙන වඳින.